ආයුබෝවන් දරුවනේ සියලු දෙනාට අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2016 වර්ෂයේ පැවති අධ්‍යාපන පුත්සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රය පිළිබඳව ඔබට මේ දකින්න ලැබෙන්නේ මේ ප්‍රශ්න පත්‍රයට ලැබුණු පිළිතුරු පත්‍රය. අපි බලමු මොකද්ද පළවෙනියට අහලා තියෙන ප්‍රශ්නේ කියලා. පළවෙනියට අහනවා ග්ලූකෝස් අණු දෙකක් සංයෝජනය වී සෑදෙනුයේ මෝල්ටෝස් පිළිතුර. ඊළඟට 2 පළතුරු වල අඩංගු කාබෝහයිඩ්‍රේට් දෙකකි ෆ්‍රුක්ටෝස් සහ ග්ලූකෝස්. ඊළඟට තන්තුමය ආහාරවල ප්‍රධාන වශයෙන් අඩංගු කාබෝහයිඩ්‍රේට් වනුයේ සෙලියුලෝස්. ඊළඟට 4 වෙනි ප්‍රශ්නේ ධාන්‍ය වල බහුලව අඩංගු වන පෝෂක දෙකකි පිෂ්ඨය සහ විටමින් B1. 5 මේදේ අඩංගු පළතුරකි අලිගැට පේර. ඊළඟට 6 සංතෘප්ත මේදාම්ල දෙකකි පාමිටික් සහ ස්ටියරික්. ඊළඟට 7 විටමින් B3 හි රසායනික නාමය වනුයේ නිකොටිනික් අම්ලය. ඊළඟට 8 මුත්‍ර සමග රුධිරයෙන් බැහැරවන විටමින් A විටමින් C. ඊළඟට 9 නීරක්තිය ඇතිවීම කෙරෙහි බලපාන පෝෂණ ඌනතා දෙකකි යකඩ සහ ෆෝලික් අම්ල හිඟවීම. ඊළඟට අපි බලමු 10 වෙනි ප්‍රශ්නේ මොකක්ද අහන්නේ කියලා. X නැමැති පෝෂකය මගින් නිටුවන කෘත්‍ය කිහිපයක් පහත දැක්වේ. ශක්තිය සැපයීම, ශක්තිය ඇති කිරීම, ශක්තිය සැපයීම, ප්‍රතිශක්තිය ඇති කිරීම, හෝමෝන නිපදවීමට අවශ්‍ය වීම, රුධිර නිෂ්පාදනයට අවශ්‍ය වීම. එහෙනම් මේ X කියන්නේ ප්‍රෝටීන්. ප්‍රෝටීන් වල ලක්ෂණ තමයි මේ පෙන්눔 කරලා තියෙන්නේ. ඊළඟට 11 වඩාත්ම පෝෂදායී උදේ ආහාර වේල මින් කුමක්ද? පෝෂදායී ආහාර වේල විදිහට අපිට ගන්න පුළුවන් උදේට ඉන්දියාප්ප, මාළු කරිය, පොල් මැල්ලුම, කෙසෙල් ගෙඩියක්. ඊළඟට 12 ප්‍රෝටීන් පරිපූරක ආහාරයක් නොවනුයේ මින් කුමක්ද? හැලප. ඊළඟට 13 ආහාර සකස් කිරීමේ ක්‍රියාවලියේදී අනුගමනය කළ යුතු නිවැරදි පිළිවෙල වනුයේ පිරිසිදු කිරීම, ඊළඟට සේදීම, ඊළඟට කැපීම, කුළුබඩු යෙදීම සහ පිසීමයි. ඊළඟට 14 ජෙලටනීකරණය සිදුවන්නේ මින් කුමන අවස්ථාවේදී කියලා අහනවා බතල තැම්බීමේදී. ඊළඟට 15 ග්‍රහණිය තුල සිදුවන ජීරණ ක්‍රියාවක් වන්නේ මින් කුමක්ද? පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් කිරීම තමයි ජීරණ ක්‍රියාවලිය ග්‍රහණියේදී සිදුවන. ඊළඟට 16 කාබෝහයිඩ්‍රේට් ජීරණ එන්සයිම පමණක් ඇතුළත් කාණ්ඩයේ වනුයේ මෝල්ටේස් සහ සුක්‍රේස්. ඊළඟට 17 බැක්ටීරියා වර්ධනයට වඩාත් හිතකර උපස්තරයක් වනුයේ කිරි. ඊළඟට 18 වෙනි ප්‍රශ්නේ යෝන් විය තුල ශීඝ්‍ර කායික වර්ධනයක් සිදුවේ. යෝන් වියේ පිරිමි දරුවෙකුගේ වර්ධන නැක්ම පෙන්වන වයස් පරාසය සාමාන්‍යයෙන් අවුරුදු 14 ඉඳලා 16 දක්වා තමයි පිරිමි දරුවන්ගේ වර්ධන නැක්ම පෙන්눔 කරන්නේ. 19 ටෙස්ටොස්ටෙරෝන් හෝමෝනයේ ස්‍රාවය වනුයේ උෂණ මගින්. ඊළඟට 20 පරිණත ඩිම්බයක් සංසේචනය වනුයේ පැලෝපීය නාලයේ ඩිම්බ කෝෂයට ආසන්න කොටස තුලදී. ඊළඟට 21 පහත දැක්වෙනුයේ పూర్ව ප්‍රසව සංවර්ධනය හා සම්බන්ධ සිසුවියක විසින් ලියන ලද සටහනකින් උපුටාගත් වැකි කීපයකින් නිවැරදි වැකිය තෝරන්න. పూర్ව ප්‍රසව අවධිය සති 40කි කියන වැකිය තමයි නිවැරදි වැකිය විදිහට අපිට තෝරන්න තියෙන්නේ. ඊළඟට අපි බලමු 22 වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. ගර්භණී අවධියේ අවදානම් සාධකයේකි දියවැඩියාව. 23 මාතෘ සායනයට පැමිණි මුල් දිනේදී පමණක් කරනු ලබන පරීක්ෂණයේකි පරීක්ෂාවකි මවගේ උස මැනීම. ඊළඟට 24 ශ්‍රී ලංකාවේ අඩුබර දරු උපතක් ලෙස හඳුන්වන්නේ දරුවාගේ උපත් බර කිලෝග්‍රෑම් 2.5ට වඩා අඩුවීම. ඊළඟට 25 නවජ දරුවා ලෙස හඳුන්වන්නේ උපතේ සිට මුල් සති 4 තුල දරුවා. ඒ කියන්නේ මාසයක් තුල දරුවෙක්. දින 28ක් ඇතුළත ඉන්න දරුවෙක් ඉපදීමේ සිට. ඊළඟට 26 ලදරුවෙකුට මාස 6ක් වන විට අතිරේක ආහාරවලට හුරු කිරීමේදී පළමුවෙන්ම දිය යුත්තේ සහල් කැඳ. මේ අතරින් පිළිතුර තමයි සහල් කැඳ. ඊළඟට 27 ජාතික ප්‍රතිශක්තිකරණ වැඩසටහනට අනුව ලදරුවෙකුට මාස 9 සම්පූර්ණවත්ම දිය යුතු එන්නත වන්නේ ජැපනීස් එන්සෙෆලයිටිස් කියන එන්නත. ඊළඟට 28 විවෘත පැත්තලි මූට්ටුවක් මැසීමේදී මූට්ටුවට හසු වූ රෙදි දෙපොට දෙපසට හරවා නිමාවක් යෙදිය යුතුය. ඊළඟට 29 නූල ඉදිකටුවේ වාර කීපයක් පටලවා ඉදිකටුව ඇද මැස්ම අවශ්‍ය ස්ථානයට ගෙන මසනුවේ බුලියන් මැස්ම. ඊළඟට 30 කපු කෙදි හා සම්බන්ධ නිවැරදි ප්‍රකාශයමින් කුමක්ද ඉක්මනින් ජලය උරා ගනී. 31 කෘතිම කෙඳි කාණ්ඩයට අයත් පොලිමයිඩ් කෙන්දකි නයිලෝන්. ඊළඟට අපි බලමු 32 වෙනි ප්‍රශ්නේ උපාංග නිර්මාණය සඳහා අවශ්‍ය වන මෙවලම් දෙකක් වන්නේ මිනුම් පටිය සහ එම්බ්‍රොයිඩර් රාමුව.
ඊළඟට 33 ඇඳුම් නිර්මාණයේදී සිසුන් විසින් අනුගමනය කරන ලද පියවර කිහිපයක් පහත දැක්වේ. මේ නිවැරදි පියවර කුමක්ද? පතුරුමෙහි දිගත් රේඛාව රෙද්දෙහි බලවාටියට සමාන්තරව තැබීම. ඊළඟට 34 ළමා ගවුමක කඳ කොටස මැසීමේ නිවැරදි අනුපිළිවෙල වනුයේ ආරය මසනවා, ඊට පස්සේ උරහිස, ඊළඟට විවරය, කර, ඊට පස්සේ අංශය මසනවා. ඕක තමයි 34 වෙනි ප්‍රශ්නෙට පිළිතුර අනුපිළිවෙල. ඊළඟට අපි බලමු 35 වෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. ළමා ගවුම හා සම්බන්ධ සිසු සටහනකින් උපුටාගත් වැකි කීපයක් පහත දැක්වේ. මින් නිවැරදි වනුයේ කුමක්ද? හැඩපෝරුවක් යෙදීමෙන් මනා කරහැඩයක් ලබාගත හැකිය. 36 නිවෙස් කීපයක දක්නට ලැබුණු ලක්ෂණ සමහරක් පහත දැක්වේ. මින් යෝග්‍ය නොවන ලක්ෂණේ කුමක්ද? නිදන කාමරයක ජනෙල් සදා පාරදෘශ්‍ය වීදුරු යොදා තිබීම තමයි යෝග්‍ය නොවන ලක්ෂණය. ඊළඟට 37 කලා මූලිකාංගයේකි වයනය. ඊළඟට 38 මින් සිසිල් වර්ණ කාණ්ඩය වනුයේ කොළ සහ නිල්. මේ වගේ වෙලාවේදී වර්ණ චක්‍රය ඇඳලා බලන්න පිළිතුර. ඊළඟට 39 මෝස්තර මූලධර්මයක් වන රිද්මේ පෙන්눔 කරන අවස්ථාවක නිවසක ඇති තරප්පු පේලිය. ඊළඟට 40 වෙනි ප්‍රශ්නේ විස්තෘත පවුලක ජීවත් වීමේ වාසියකි සම විභජනයේ මැනවින් සිදුවීම. එහෙනම් දරුවනේ අද අපි සාකච්ඡා කරේ ඕගොල්ලොත් එක්ක 2016 ගෘහ ආර්ථික විද්‍යා බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ සාමාන්‍ය පෙළ විභාගයේ. ඉතින් තවත් දවසක තවත් ප්‍රශ්න පිළිතුරු සාකච්ඡාවක් සමග අප එකතු වෙමු. ඔබ සියලු දෙනාට සුබ දවසක්.